Hi guys, ඉතින් අදත් තියෙනවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ OPPO A5 2020 කියන ෆෝන් එකේ review එකක්. ඉතින් මේ ෆෝන් එක ගැන තමයි අද මම unbox සහ review කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි වීඩියෝ එකට යන්න කලින් ඕගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව යන්න එහෙනම් අද වීඩියෝ එකට. හරි අපි එහෙනම් දැන් OPPO A5 ෆෝන් එක අන්බොක්ස් කරගමු. ඉතින් මේකේ බොක්ස් එකේදී අපිට මුලින්ම මේ විදිහට අපේ ෆෝන් එකේ ආකෘතියක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන අපිට OPPO A5 2020 කියලා සඳහන් කරලා තියෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි බොක්ස් එකේ මේ පැත්තේ වගේම මේ පැත්තෙත් අපිට OPPO logo එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. අපි එහෙනම් දැන් මේ විදිහට ෆෝන් එක අන්බොක්ස් කරගමු. ඉතින් මම මේ විදිහට අන්බොක්ස් කරගන්නවා. මේක අන්බොක්ස් කරාට පස්සේ ඕගොල්ලන්ට මේ විදිහට තවත් බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් OPPO logo එක සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි මේක මේ විදිහට පොඩ්ඩක් එළියට අරන් බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේක ඇතුලේ අපිට සුපුරුදු පරිදි අපේ SIM removal tool එක user manuals වගේම silicon type අපිට back cover එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ ටික තමයි අපිට A box එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒකත් පැත්තකින් තියාගත්තට පස්සේ ඔන්න අපේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපිට OPPO A5 device එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් දැනට මම පොඩ්ඩක් මේක මේ විදිහට පැත්තකින් තියන්නම්. ඊට පස්සේ අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට සුපුරුදු පරිදි අපිට බලා ගන්න පුළුවන් charging brick එක හම්බෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි charging brick එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට hand free එක හම්බෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපිට hand free එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් පැත්තකින් තියාගමු. ඒක පැත්තකින් තියාගත්තට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට USB type C charging cable එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් අපි දැන් අපේ ෆෝන් එක පොඩ්ඩක් ගමු. ඉතින් ඕගොල්ලන්ට මුලින්ම මෙන්න මේ විදිහට තමයි OPPO A5 device එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම දැන්ට මේ විදිහට මේකේ cover එක මේ විදිහට අරගන්නම්. ඉතින් මේ cover එකෙන් අයින් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි අපේ ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව දැන් එහෙනම් අපි මේ device එක ගැන කතා කරමු. හරි. ඉතින් අපි මේ OPPO A5 2020 ෆෝන් එක ගැන කතා කරද්දී මේකේ price එක සහ build quality එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි මේකේ launch event එක ගැන කතා කරොත් මේ ෆෝන් එක මුලින්ම announce කරලා තියෙන්නේ 2019 සැප්තැම්බර් මාසේ. ඒ වගේම තමයි මේ ෆෝන් එක මුලින්ම release කරලා තියෙන්නේ 2019 ඔක්තෝබර් මාසේ. හරි අපි එහෙනම් මුලින්ම මේ ෆෝන් එකේ appearance එක ගැන කතා කරමු. ඉතින් මේකේ appearance එක ගැන කතා කරද්දී අපි මේ ෆෝන් එකේ මුලින්ම back side එකෙන් පටන් ගමු. ඉතින් මේකේ back side එක බලද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකට ලස්සන glossy finish එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මෙතනදී quad camera setup එක, flash light එක, fingerprint sensor එක වගේම OPPO logo එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ දකුණු පස අපිට power button එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකේ වම් පස අපිට dual sim slot එක වගේම volume blockers උත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ අපි පහළ කොටස බැලුවම අපිට 3.5mm headphone port එක, ඒ වගේම තමයි main microphone එක, USB type C port එක වගේම speaker එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි මේ ෆෝන් එකේ body එක ගැන කතා කරොත් මේක build කරලා තියෙන්නේ glass front Gorilla Glass 3 version එකෙන් වගේම plastic back එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකෙදි අපිට plastic frame එකකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ සම්පූර්ණ බර gram 195ක් පමණ වෙනවා. ඊට පස්සේ අපි මේ ෆෝන් එකේ display එක ගැන කතා කරද්දී අපිට 16mm colors තියෙන IPS LCD capacitive touch screen එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඇත්තටම display එක අඟල් 6.5ක් පමණ වෙනවා. ඒ වගේම තමයි මේක අපි resolutions ගැන කතා කරද්දී 720ත් 1600ත් අතර තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ display එකේ protection එක විදිහට අපිට Corning Gorilla Glass 3 version එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපි මේ ෆෝන් එකේ platforms ගැන කතා කරද්දී
අපිට OS එක විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ Android 9.0 version එක. ඒ වගේම තමයි Qualcomm Snapdragon 665 කියන chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Adreno 610 කියන GPU එක තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි මේ ෆෝන් එකේ main camera එක ගැන කතා කරමු. ඉතින් මේකේ main camera එක ගැන කතා කරද්දී අපිට quad camera setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන් අපිට මේ ෆෝන් එකේදී 12 megapixel f1.8 aperture එකක් තියෙන wide lens එකක්, 8 megapixel 13mm ultra wide lens එකක්, ඒ වගේම තමයි 2 megapixel f2.4 aperture එකක් තියෙන lens එකක්, ඊට අමතරව 2 megapixel f2.4 aperture එකක් තියෙන depth sensor එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේකෙදී අපිට LED flash, HDR, panorama පහසුකම බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේකේ වීඩියෝ එකක් capture කරද්දී pixel 2160 දී 30 fps දක්වා, pixel 1080 දී 30 fps දක්වා අපිට රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට මේ ෆෝන් එකේ ඉදිරිපස ඉහළ බලා ගන්න පුළුවන් selfie camera එකක්. ඉතින් මේක අපිට 8 megapixel f2.0 aperture එකකින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේකෙදිත් අපිට HDR පහසුකම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ අපි single selfie camera එකකින් වීඩියෝ එකක් capture කරද්දී 1080p 30 fps දක්වා අපිට වීඩියෝ එකක් capture කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ ෆෝන් එකේ sensors ගැන කතා කරද්දී fingerprint එක, accelerometer එක, gyro එක, proximity එක සහ compass එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ අපි battery life එක ගැන කතා කරද්දී non removable LiPo 5000 mAh battery එකක් තමයි අපිට මේ ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් මම හිතනවා අද මම ඕගොල්ලන්ට ගෙනාපු වීඩියෝ එක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඉතින් ඕගොල්ලන්ගෙනුත් මෙන්න මේ OPPO A5 2020 කියන ෆෝන් එක ගැන මොන හරි අදහස් තියෙනවා නම් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන comment section එකේ දාන්න. ඒ වගේම තමයි ඕගොල්ලන් මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඉතින් අද මගේ වීඩියෝ එක ඉවර වෙනවා. next video එකෙන් ආයිත් හම්බෙමු.